ඉතින් ආයිබෝන් කියලා පිළිගන්නවා KalanaTEC YouTube channel එකෙන් ගෙන තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ YouTube channel එකක් කරන ඔයාට YouTube channel එකේ නැතුවම බැරි අනිවාර්යයෙන්ම කරගන්න ඕන setting එකක් ගැන. ඉතින් මේ setting එක කරගන්න එක ඇත්තටම ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයා YouTube channel එකක් කරගෙන යනවා නම් සහ ඒක ඩෙවලොප් කරගෙන යනවා නම් ඒක ඉස්සරහට ලොකු channel එකක් බවට පත් කිරීමේ අදහසක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ කියන setting එක හදා ගන්න ඕන. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව අනිවාර්යෙන් යන් වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එකක් ඒක ඔයගොල්ලෝ අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඉතින් අර කිව්වා වගේ YouTube channel එකක් ඔයා නිර්මාණය කරනකොට ඔයාව normal standard account එකක් විදිහට තමයි මේක නිර්මාණය වෙන්නේ. සහ මේ standard account එකේ ඔයාට කරන්න පුළුවන් දේවල් limited දේවල් ටිකක් තමයි ඔයාට කරන්න පුළුවන් සාමාන්‍යයෙන් brand account එකකට සාපේක්ෂව. ඉතින් මොකද්ද මේ brand account එක කියන්නේ? YouTube එකෙන් brand account එකක් කියලා කියන්නේ ඔයා YouTube එකත් එක්ක හරියටම කිව්වොත් අපි අර Facebook එක professional mode එකට මාරු කරන්නේ. අන්න ඒ වගේ ක්‍රියාවලියක් තමයි මේ brand account එකක් විතර මාරු කරාම සිද්ධ වෙන්නේ. ඉතින් ඔයා YouTube channel එක ඉස්සරහට හොඳට කරන් යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් සහ මේක වැඩි දියුණු කරගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ YouTube channel එක brand account එකක් විතර convert කරගන්නවා. ඉතින් මම අද step by step කියලා දෙන්නම් කොහොමද ඔයාගේ standard account එකක් brand account එකක් කරන්න කියලා. ඉතින් brand account එකක තියෙන වාසි ගත්තොත් එහෙම ඉතින් ඔයාට standard account එකේ බෑ ඔයාගේ YouTube channel එකට managers ලාපත් කරන්න. ඉතින් ඔයාට මේ brand account එකකට convert කරාට පස්සේ ලේසියෙන්ම පුළුවන් ඔයාගේ YouTube channel එකට managers ලා ඔයාට පත් කරන්න සහ ඒ දේවල් ඒගොල්ලන්ට edit view ඒ වගේ දේවල් manage කිරීම සඳහා managers ලාපත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම YouTube channel එකක් නිර්මාණය කළා ඒක සාමාන්‍යයෙන් ගානකට ඩෙවලොප් කරාට පස්සේ ඔයාලට මේක සෙල් කරන්න ඒ කියන්නේ විකුණන්න අවශ්‍ය නම් ඔයාලට අනිවාර්යයෙන්ම ස්ටෑන්ඩඩ් account එකේ තියාගෙන විකුණන්න බෑ. ඔයාලට brand account එකකට යන්න වෙනවා. මොකද brand account එකේ තමයි අපිට YouTube එකේ ඕන එහෙමත් නැත්නම් YouTube එකේ අයිතිකාරයව අපිට වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේල් එක ඔයාගේ මේල් එක වෙනුවට වෙන කෙනෙකුගේ මේල් එකකට ඔයාලට කෙලින්ම YouTube account එක transfer කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඉතින් standard account එකකදී මේ දේවල් කරන්න බෑ. ඉතින් ඔයාලට අනිවාර්යෙන් මේකට brand account එකක් ඕන වෙනවා. එහෙනම් අපි යන් කොහොමද තමන්ගේ standard YouTube channel එක brand YouTube channel එකක් කරන්නේ කියලා. එහෙනම් අපි යන් මේ වීඩියෝ එක. හරි අපි බලමු කොහොමද standard account එක brand account එකක් කරන්න කියලා. මෙන්න මේ ඔයාගේ profile icon එක click කරලා ඒකේ පල්ලෙහාටම ගියාම තියෙනවා settings කියලා එකක්. අන්න එක click කරන්න. ඒක click කරාම මේ වගේ interface එකකට එනවා. එතනදී උඩම තියෙනවා channel status and features. ඊළඟට create a new channel. ඊළඟට තියෙනවා view advanced settings කියලා. ඉතින් ඔයා මෙන්න මෙතන view advanced settings කියන එකට යන්න. එතනට ගියාම ඔයාට පෙන්නයි මෙන්න මෙහෙම move channel to brand account කියලා. ඒ කියන්නේ ඔයාගේ channel එක මේ වෙනකොට තියෙන්නේ standard account එකක. ඉතින් ඊට පස්සේ නැවත back වෙලා ඔයා යන්න create a new channel කියන එක. ඒ යන්න කලින් ඔයාගේ දැනට තියෙන channel එකේ name එක හරියටම copy කරගන්න. ඊට පස්සේ create a new channel ගිහිල්ලා ඔයාලා copy කරගත්ත name එක ඒ විදිහටම දීලා ඔතනට tick එකක් දාලා create කියන එක ඔබන්න. create කියන එක ඉබ්බට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ channel එකක් අලුතින්ම create වෙයි අර නමින්ම. ඉතින් මේකේ මොකුත්ම නැහැ subscribers ලා නැහැ මේකේ videos මොකුත් වැටෙන්නේ නැහැ. මේ ඇවිල්ලා අලුත් channel එකක්. ඉතින් මේකෙන් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ නැවත ඔයාලා profile icon එක click කරන්න. ඊට පස්සේ settings කියන tab එකට යන්න. එතනට ගිහිල්ලා ඉවර වුණාම ඔයාව මෙන්න මේ වගේ advanced settings කියන එකට යන්න. ඊට පස්සේ move brand account කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ email එකේ password එක හැම දීලා two step verification හැම දීලා තියෙනවා නම් ඒ දේවලුත් හරියට කරලා log වෙන්න තමයි තියෙන්නේ. හරි log වුණාට පස්සේ මේ වගේ interface එකකට ආව යනවා. එතනදී තියෙනවා YouTube channel begin mode කියලා.
ඉතින් මෙන්න මෙතන පල්ලෙහාටම ගියාම පස්සේ තියෙනවා ඔයාර අලුතින් හදපු channel එක පෙන්නනවා. ඊට දකුණු පැත්තෙන් තියෙනවා replace කියලා. ඔයා මෙන්න මේ replace කියන එක click කරන්න. click කරාට පස්සේ ඒගොල්ලෝ කියනවා මෙන්න මේ අලුතෙන් හදපු channel එක ඇතුලේ තියෙන සියලුම subscribersලා comments ඊළඟට ඔයාගේ video watch history ඔක්කොම delete වෙනවා කියලා. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. මොකද ඔයා ඒ channel එක දැන් තමයි හැදුවේ අලුත්ම channel එක. ඉතින් ඒක delete වුණාට කිසි ප්‍රශ්නයක් නෑ. ඒක තියෙන ඒවා ඉතින් ඔයාලට කිසිම දෙයක් මේකේ ඇත්තටම කොත් නෑ. කියවල බලන්න එහෙම කියවන්න දෙයක් නෑ. මේක තමයි අලුත්ම channel එක ගැන තමයි මේ කියන්නේ. ඉතින් මෙන්න මෙතනට ටික් එක දාලා ඔයාලට දෙන්නේ delete channel කියන එක click කරන්න. ඊට පස්සේ එනවා move channel. ඉතින් ඔයා දෙපාරක් දාන්න නැතුව මේක move කරන්න. ඒක කරාට පස්සේ ඔයාගේ channel එක move වෙනවා. ඉතින් දැන් ඔයාගේ channel එක brand account එකක් වෙලා තියෙන්නේ. brand account එකක් ස්ටෑන්ඩඩ් account එකක නැති features ගොඩක් අපිට brand account එකකදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට managers ලව මාරු කරන්න, පත් කරන්න, ඒ වගේ ගොඩාක් දේවල් brand account එක කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මොකද ඔයා YouTube channels හදලා විකුණන කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම brand account එකක් කරගන්න ඕනේ. ස්ටෑන්ඩඩ් account එකේදී ඔයාට channel එකක් කවදාවත් විකුණන්න බෑ. මොකද ඔයාගේ mail එකත් එක්කම දෙන්න වෙනවා. ඉතින් මේ ක්‍රමය හරහා ඔයාලට පුළුවන් ස්ටෑන්ඩඩ් account එක normal brand account එකක් කරගන්න. කිසිම issue එකක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ channel එකට ගියාම welcome to YouTube studio කියලා නැවත අලුත් විදියටම පෙන්නනවා. ඉතින් දැන් මම පෙන්නන්නම් මේක හරියටම brand account එකක් වුණාද කියලා. මෙතන settings වලට ගිහිල්ලා අපි යන් permissions වලට. ඉතින් ඔයාට standard account එකේදී මෙතනට ගියාම පෙන්නන්නේ invite කියලා. ඉතින් දැන් පෙන්නනවා manage permissions. ඊළඟට මේකේ ගොඩක් securities වැඩි කරගන්න අපිට හැකියාව තියෙනවා. ඔයාලට පේනවා මෙතන delete your brand account කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේ මොහොතේදී ඔයාගේ account එක brand account එකක් විදිහට convert වෙලා තියෙන්නේ. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට brand account එකක් කරගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලා දැනගන්න ඇති කොහොමද standard account එක brand account එකක් කරගන්නේ සහ ඒ දෙකේ වෙනස මොකක්ද කියලා. ඉතින් YouTube කරනවා නම් අනිවාර්යෙන් ඔයා YouTube එක ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ කියන දේවල් අනිවාර්යෙන්ම කරන්න. YouTube channel එකේ standard account එකේ ඉඳන් brand account එකකට මාරු වෙන්න. ඒක ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එකේදී මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් අපේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු.